iBoan කියලා Thrisin Tech channel එකට ඔයාලා අදත් සාදරයෙන් පිළිගන්නවා. අපේ channel එක තාමත් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා අපහ දිගටම රැඳී සිටින්න. Shareit application එක භාවිතා කරලා පරිගණකයක් සහ දුරකථනයක් අතර දත්ත සම්ප්‍රේෂණය කරගන්න විදිහ අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු. මුලින්ම අපිට පරිගණකයකට Shareit application එක install කරගන්න ඕන නිසා Google එකට ගිහිල්ලා Shareit Pc කියලා search කරාට පස්සේ Shareit site එකේ අපිට PC version එක download කරගැනීමේ හැකියාවක් තියෙනවා. මේ ආකාරයෙන් download කරගත්ත ෆයිල් එක අපි අපේ පරිගණකයට install කරගැනීමක් මේ විදිහට සිදු කරගමු. ඒ වගේම අපේ phone එකෙත් මේ Shareit app එක download කරලා install කරගැනීමක් කරගන්න ඕනේ. ඊයින් පස්සේ මෙන්න මේ ආකාරයෙන් අදාළ application එක අපිට open කරගන්න පුළුවන්. ඒ window එක මෙන්න මේ වගේ තමයි පෙන්වන්නේ. ඒ වගේම ඒකම අපේ දුරකථනයේ Shareit app එක මෙන්න මේ විදිහට open කරගැනීම කරගන්න ඕනේ. ඊයින් පස්සේ phone එකේ තියෙන tools වලට ගියාට පස්සේ Connet Pc කියලා option එකක්. ඒක select කරාට පස්සේ පරිගණකයේ තියෙන search hotspot of mobile කියන search කරපු ගමන් අදාළ පරිගණකය දුරකථනයේ දැක්ක ගන්න හැකියාවක් තියෙනවා. ඒ ඔප්ෂන් එක සිලෙක්ට් කරාට පස්සේ මෙන්න මේ වගේ access privilege දෙන්න දෙනවා. ඒක accept කරාට පස්සේ පරිගණකය සහ දුරකථනය අතර Shareit connection එක active වෙනවා. ඉතින් මේකට අපිට කිසිම මේ කේබල් එකකින් සම්බන්ධ කිරීමක් අවශ්‍ය නැහැ. Wi-Fi signal හරහා තමයි මේක සිදුවෙන්නේ. මෙන්න මේ විදියට මට පෙන්වන්න පුළුවන් පරිගණකයට දුරකථනයෙන් files transfer කරන විදිය කරන්න කොහොමද කියලා send option එකෙන් අපිට අවශ්‍ය වුණා කරන file select කරලා send කරන්න විතරයි තියෙන්නේ. ඒකම Wi-Fi signal හරහා අපේ පරිගණකයට අදාළ file transfer වීමක් වෙනවා. කේබල් එකක් කනෙක්ට් කරන්න නැතුව මේ විදියට අපිට files transfer කරගන්න පුළුවන්. ඒ විදියටම පරිගණකෙන් දුරකථනයෙන් පරිගණකයටත් ෆයිල් ට්‍රාන්ස්ෆර් කර ගැනීම හැකියාවක් මේ Shareit application භාවිතා කරලා කර ගැනීමක් අපිට පුළුවන්. ගොඩක් සරලයි. හැබැයි අනිවාර්යයෙන්ම Wi-Fi connection එකක් තියෙන්න ඕනේ පරිගණකයේ මේ Shareit application එක පරිගණකයත් දුරකථන අතර සම්බන්ධ කරලා මේ ක්‍රියා කරගන්න අවශ්‍ය නම් මෙන්න මේ විදියට පරිගණකයෙන් දුරකථනයට මට අවශ්‍ය කරන ෆයිල් ට්‍රාන්ස්ෆර් කරන විදිහත් මේ ආකාරයෙන් පෙන්වන්න පුළුවන්. ගොඩක් වෙලාවට ප්‍රයෝජනවත් වෙන කේබල් එකක් කනෙක්ට් කරන්න නැතුව මේ ඇප්ලිකේෂන් භාවිතා කරලා වයර්ලස් විදියට අපිට data transfer කරන්න මේ Shareit application එක ගොඩක් දුරට ප්‍රයෝජනවත් වෙනවා කියලා කියන්න පුළුවන්. Thrisin Tech channel එකත් එක්ක රැඳී සිටින බෙහෙම ස්තුතියි. මේ වගේ වීඩියෝස් එක්ක දිගටම අපහාර රැඳී සිටින්න කියලා ඉල්ලා සිටිනවා. ස්තුතියි.